ආගමක් දහමක් නැතුව රජ වුණත් වැඩක් නැහැ. පේනව නේද දැන් අපි මේ අන්තර්ජාලයේ මාධ්‍ය දිහා බලාගෙන ඉන්නකොට අවුරුදු ගාණක් මේ රටේ පුරවැසියෝ හැටියට ජීවත් වෙච්චි සාමාන්‍ය ගැටවර තරුණ මැදියම් මහලු ඔබ ඔක්කොටම පේනවනේ ලංකාවේ ජනපතිවරු කී දෙනෙක් බිහි වේගෙන ආවාද? ඒ කාලවල මැති ඇමතිවරු කොපමණ හිටියාද? මේ අය ඔබට පේනවනේ නේද? ඒ අය වැරදි කළාද? නිවැරදි ජීවිත ගෙව්වාද? ඔබ දන්නවා. ඒ කළ වැරදි නිසා රට තියෙන විදිය බලන්නකෝ. මේක අපිට මුත්තලා අපේ මුත්තලා අපිට මේ රට බාර දෙනකොට මේ රට තිබ්බේ පෙරදිග ලෝකේ ධාන්‍යාගාරය. ඉන්දීය සාගරයේ මුතු ඇටය. බුදුන්ගේ දේශය. නිර්වාණගාමි බුදුන්ගේ දේශය. ඒ විතරකුත් නෙමෙයි ලෝකේ උතුම් රට ශ්‍රී ලංකාව. එහෙම තමා ආදි මුතුන් මිත්තෝ අනුබුදු මිහිඳු හාමුදුරුවන්ගේ ආගමනයෙන් බෞද්ධ දර්ශනය මත පෙදෙන් බුදු සිරිතෙන් පුදා ඉන්දියාවෙන් කර්මාන්ත 64ක් අරන් ඇවිල්ලා ලංකාවට මේ ලංකාවම දියුණු කළේ. ඒ දියුණු ශ්‍රී ලංකාව අපට බාර දුන්නා. දශක ගණනාවක් මුළුල්ලේ පෙරේත ඇස් ඇති රාගික හිත් ඇති පෞකාරය මානවයෝ මේ රට කාගෙන ඇවිල්ලා පරම්පරා ගණනාවකට ඇත්ත ඇති සැටියෙන් දකින්න බැරි වෙන්න අන්ධ කළා. ඒකට අපේ හාඳුන්නේ සමාව අවසරයි මට පැවිද්දෝ අංක 1ට වග කියන්න ඕන. අංක 1ට පැවිද්දෝ වග කියන්න ඕන. 2 පාලකයෝ 3 රාජ්‍ය සේවකයෝ 4 මාධ්‍යවේදියෝ මේ අට්ටාලයක් අටවාගෙන ඉන්නේ කොල්ලේ මේ ඉස්සරහ අටවාගෙන ඉන්නවා නේද එක ඔව් අටෝනේ උන් කරනේ ඌ බලන්න ඕනේ අන්තර්ජාලේ ඔව් මං කියාපු බණ වලින් කෑල්ලක් ගන්නවා මහින්ද මහත්තයාගේ රූපේ ගන්නවා නාමල්ගේ රූපේ ගන්නවා අනුර කුමාර දිසානායකගේ රූපේ ගන්නවා එහෙම නැත්නම් කොහේ හරි නිර්වත් ඥානියෙක්ගේ රූපයක් ගන්නවා අර මගේ රූපෙයි අර රූපෙයි දෙකම දාලා කාග මහාඳුරුව බණට කියපු අහවල් තැන වල් බල්ලෝ ඉන්නවා පුතා මේ වාටෝන ඔව් වල් බල්ලෝ මට මේවා තලන්න හිතෙනවා දැක්කාම මාධ්‍යවේදියාගේ කාර්යභාරය සත්පුරුෂ සමාජයක් නිර්මාණය කරන්න යම් පණිවිඩයක් දෙන එක. මේගොල්ලෝ මොකද කරන්නේ? තුට්ටු දෙකක් අතට එන විදියට සමාජයට හෙන ගැහුවත් කමක් නැහැ. ප්‍රවෘත්තියක් දානවා. ඒ ප්‍රවෘත්තියේ ඉන්න මිනිසුන් අතරේ කී දෙනෙකුට කේන් තියනවද? මං අපේ හාඳුන්නේ දවසක් අව්‍යාපාරේසු ව්‍යාපාරං යෝ නරක් කර්තු මිච්ඡති සයේව නිදනං යාති කීලෝත්පාටි වානරක් කියන පංචතන්ත්‍රයේ සලෝකයේ කියලා අපේ මහින්ද මහත්තයාට වෙච්ච දේ මේ සලෝකයට අනුව රාජ්‍ය පරිපාලනය ඉගෙනගෙන නැහැ. ඔය පංචතන්ත්‍රය කියලා කියන්නේ පුතා තන්ත්‍රය කියන්නේ රාජ්‍යය. රජයක් කරන්නට දේශනා කොට වදාළ රිසිවර පුස්තකයක් මග කියපු පොතක් විශ්ව සර්ව පඬිතුයෝ ලියලා තියෙනවා. කුමාරවරු 4 දෙනෙකුට උගන්වන්න රාජ්‍ය පරිපාලනය. ඒකේ මේ කතා තියෙනවා ප්‍රායෝගිකව රජෙක් මේ කතාව අවබෝධ කරගෙන ඒවට අත දාන්න නැතුව ඉන්න කියලා. ඔය සොලෝකේ ඇතුලේ තියෙන උල උගුල්ලාපු වඳුරාට වෙච්චි කතාව. අර පාට්ටලයක් උඩ කඳක් තියලා ඒ කඳ දෙකට මැද්දෙන් කියක් වලින් ඒ කාලේ උඩ යට මිනිස්සු ඉඳලා ඉරනවනේ. ඒ ඉරණ එක පහසු කරගන්න කූණ්‍යක් ගහනවා. වඳුරෙක් ඇවිල්ලා දවසක්
ඔය කූඤ්ඤ ගහලා තියෙන කොටේ උඩ ඉඳ ගන්නවා. කොටපළු දෙක ඈත් වෙලානේ තියෙන්නේ. මේක කකුල් දෙක දෙපැත්තට දාලා ඉඳගෙන අර කූඤ්ඤෙන් අල්ලගෙන කූඤ්ඤ හොල්ලන්න ගත්තා. වඳුරාගේ සිරිත දුටු දේ අත ගෑම. ඔකට ඉන්න බෑ. කූඤ්ඤ හොල්ල හිටියා මූ කලිසමක් ඇඳලා හිටියෙත් නෑ. ඒ හින්දා උගයන්ගේ වටිනා කෑල්ලක් අර කොටපළු දෙක අතරට වැටිලා තිබ්බා. කූඤ්ඤ ගැල වෙනකොටම කොටපළු දෙක වැදුනා පටාරි ගාලා. වටිනා කොටසක් කුඩු වුණා. කොටේ උඩම මැරුණා. මං ඕක උදාහරණයේ හැටියට කතාව අරගෙන මහින්ද මහත්තයා ජනාධිපති මැතිවරණය තියන්න අවුරුද්දක් හමාරක් තිබියදී කලින් මැතිවරණයේ තිබ්බා කාලය දීර්ඝ කොට ආපහු රජ වෙනවා කියලා. අවසානේ පුතා උන් හිටිතැන් නැතුව වැදුණා. විසික්ක වෙලා ගියා. මං කිව්වා වඳුරට වෙච්ච වැඩේ උනේ කියලා. ඔය වාගේ බණ කියපු තැන මේ වාගේ එකක් අටවාගෙන හිටපු කාලකන්ණියා අර මිනිස්යාගේ රූපෙයි මාගේ රූපෙයි දෙක දාලා මේක දැම්මා. බලන්නකො මේ සම්පූර්ණම ධර්ම දේශනාව දාන්න නැතුව මැද්දෙන් මේ කෑල්ල විතරක් දාපුවාම අර අහන මිනිහට කේන් තියෙනවනේ. ඒ පාක්ෂිකයාට කේන් තියෙනවනේ. ලෝකෙ විසිකන්න මිනිස්සු නෑනේ. හැම මිනිහෙක්ගෙම හොඳ පැත්තකුත් තියෙනවා නරක පැත්තකුත් තියෙනවා. ඒ මිනිස්සු කරපු හොඳ වැඩක් තියෙනවා. ඒ අතරේ නරකක් තියෙනවා. ඒ හින්දා ඒවා වැළඳගත්ත මිනිස්සු ඉන්නවා. ඒ වැළඳගත්ත මිනිස්සුන්ට මේවා දැක්කාම කේන් තියෙනවා. ඒ දේශනාව කරපු මං ගැන තමයි වෛරය එන්නේ. ඒකොල්ල මාව ලඝු කරනවා. එයා අහවල් පක්ෂ වෙන්න ඇති. එයා අහවල් පක්ෂ වෙන්න ඇති කියලා ලඝු කරනවා. හාමුදුරුවරුන්ට පක්ෂ තියෙන්න බෑනේ. හාමුදුරුවරුන්ගේ පක්ෂය ලෞතුරා තථාගත සම්බුදු සසුනේ භික්ෂු පාර්ශවය. ඒක තමයි පක්ෂය. සමහර සංඝයා වහන්සේලාට ඕල්මාදේ හැදිලා ඒවා පස්සේ ගිහිල්ලා ස්ටේජ් ගානේ ගිහිල්ලා ඕල්මාදක්කාර වැඩ කළාට තියෙන්න බෑ. ඒ හින්දා පින්නතුනේ වීරිය වඩන්න ඕනේ. සත්පුරුෂ දායාදයක් සමාජගත කරන්න. මාධ්‍යවේදියෝ ඒක කළේ නෑ. මාධ්‍යවේදියෝ කළේ තමන්ගේ වාසිය පතා. තමන්ගේ වාසිය, තමන්ගේ ගොඩ, තමන්ගේ යසයිසුරු භවභෝග පතා, සැපත පතා ඕනෑම කිලුටු ජරාවක් සමාජය ඇතුලේ නිදහසේ දෝලනය කරන්න මිනිස්සුන්ගේ අතරට දාන්න මේ අය ප්‍රවෘත්ති හැදුවා. පණිවිඩ ගෙනා. ඒ අය විනාශ කළේ සමාජය. අනිත් කණ්ඩායම තමා මේ සමාජය විනාශ කළාට වග කියන්න ඕනේ. එක හාමුදුරුවරු, දෙක දේශපාලඥයෝ, තුන රාජ්‍ය සේවකයෝ, හතර මාධ්‍යවේදියෝ, පහ ලංකාවේ ගෑනු. ඇයි හාමුදුරනේ හාමුදුරුවන්ට තියෙන කාර්යභාරය වගේම උත්තම කාර්යභාරයක් අම්මාට තියෙනවා. අම්මට ඊටත් වැඩි. ඇයි? අම්මා ගෙදර බුදු. හාමුදුරුව පන්සලේ හාමුදුරුව. හාමුදුරුව පන්සලේ බුදුන්ද? නෑ. දරුවව නිර්වාණයට ගෙනියන්න නිවන්නම පුළුවන්. නිකැලැල්වම තමන්ගෙම කුසෙන් මිහි මඩලට බිහි වුණු චූටි පැටියාගේ සියලු ජීවිතේ වගකීම අම්මා සතු. පුබ්බාචාරී මුල්ම ගුරුවරිය නොපෙනෙන දෙවියන් අතරේ පෙනෙන දෙවියා අම්මාය. ගෙදර බුදුන් අම්මාය. මේ වාසනාවන්ත ගුණ හොබන ඔබ හොඳට බලන්නකෝ. ඔබ හදාපු දරුවනේ මේ ඉන්නේ හිරේ වැටිලා. ඔබ හදාපු දරුවනේ මේ පාරේ වෙරි වෙලා ඉන්නේ. ගංජා බීලා බැලූ අත තන බලාගෙන ඉන්නේ. කුඩුකාරයෝ වෙලා ඉන්නේ. පුනරුත්ථාපනයේ ඉන්නේ.
පරිවාස භාරයේ ඉන්නේ. මේ මංකොල්ලකාරයෝ ඉන්නේ. මේ ස්ත්‍රී දූෂකයෝ ඉන්නේ. ඔබ හදාපු දරුවෝ ලංකාවේ අම්මාවරුන් ඇස්සරලා බැලුවොත් ඒ වගකීම ගන්න එපා. සමහර විට මම මේ වචන කියද්දී අර ගෑනු කොම ඇතුලේ විතරක් ඉඳගෙන ගෑනු කියනවා හාඳුරුවෝ ගෑනුන්ට බැන්න බන කියද්දී. බැන්න නෙමෙයි ඇස් පේන්නේ නැති මෙවුන්දලාගේ දනිස්සට කඩන්න ඕන පුතා. ඔව් මේ ලංකාවට වෙලා තියෙන දේ සමාජයට වෙලා තියෙන දේ අපි යන ගමනේ තියෙන අදූරදර්ශී බව නොදැන රාගික කෙලෙස් බර ලෝකයේ කොයිද මේ යන්නේ? ඔබ යන ගමන හරිද? හොඳට බලන්න. ගෙදරක දරුවෝ 10-15 දෙනා 7-8 දෙනා හදාපු ගේ ඇතුලේ දැන් වඳ බහැලා කේඩෑරි වෙලා එකයි නැත්තම් දෙකයි මේ නායකයන්ලා අපවත් වෙච්ච ගමන් තල්ගොඩ පිටියේ පන්සලත් වහන්න ඕන. ඇයි හාඳුරුවරුනේ? හැම පන්සලකම එක්කෙනා ගානේ ඉන්නේ. අපේ පැත්තේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අපේ එකේ පන්සල් 38යි. පන්සල් 38න් පන්සල් 22කම අපේ හාඳුන්නේ එක හාඳුරු කෙනා ගානේ ඉන්නේ. පරපුරේම එක හාඳුරු කෙනයි එකේ ඉන්නේ. අපවත් වෙච්ච ගමන් වහන්න ඕන. ඉතින් ආමුදුන්නේ කොහෙවත් එව්වා හින්දා අපි කරුමයක් ගෙවන්නේ මොකටද ආයේ? ආර්ථිකයේ තියෙන අපහසුතාවය අපිනේ දන්නේ. ඒක නෙමේ අඩුවෙන් දරුවෝ හදන්නේ. ආර්ථික අපහසුතාවයට අඩුවෙන් දරුවෝ හදන්නේ. අර ගෙදර තියෙන සැටියට කීයද? පොඩි එක හදන්න සල්ලි නැහැ. ඉඳ ගන්නෙත් නැති සැටිය ගන්න සල්ලි තියෙනවා. ගෙදර ඉන්නේ දෙන්නයි. ගෙදර තට්ටු 3යි. මිනිස්සුયો අපි 10 දෙනෙක් හැදුනේ කාමර දෙකක් තිබ්බගේ. කාමර දෙකයි ස්තෝප්පුවයි කුස්සියයි. දරුවෝ 10 දෙනා. පස්වෙනියා ධර්ම සිංහාසනාරූඪව තල්ගොඩ පිටියේ ඔබ අමතනවා. ඔබ හදාපු දෙක එකක් ගංජා අනික වල් කාමර ඇතේ වසරසනවා. ඔව් එකක් හිරේ අනික පාරේ රටට බර අනුන්ට අතපාලා හිඟා කන මේකද ජීවිතේ. ඒ හින්දා ඇස්සරලා බලලා මෙච්චර කාලයක් ඔබේ ජීවිතේ කරපු යම් පාපයක් තියෙනවා නම් වරදක් තියෙනවා නම් ගිහියෝ හැටියටත් පැවිද්දෝ හැටියටත් මම මේ වයඹ පළාත පුරාවට ඇවිදිනවා. මම දැකලා තියෙනවා අපේ ආඳුනේ මට සමාව අවසරයි මගේ මේවා නොකිය බැරි හින්දා කියන්නේ. සංඝයා වහන්සේලා ඉන්නවා දායකයා ලව්වක් පසිප්පු ගෙන්නා ගන්නවා. දායකයා ලව්ව සිගරට් ගෙන්න ගන්නවා. එහෙම ගෙනත් දීලා වැඩි ලාභයක් ලබා ගන්න දායකයෝ ඉන්නවා පන්සල් වල. එහෙම වල් වැඩ ගිහි පැවිදි දෙපාර්ශවයේම පුතා වල් වැඩ තියෙනවා. එහෙනම් එහෙම වල් ගති තියෙන යම් මිනිහෙක් වේද පැවිදි වුණත් කමන්නේ ගිහි වුණත් කමන්නේ. ඔබ මේ කරපු අපරාධය ඔබට පමණක් නෙවෙයි. ඔබ ජාතියට මේ දේශයට මේ රටට මේ රටේ සමස්ත රට වැසියාට ඔබේ සංසාර ගමනම ඔබ අඳුරු කරගන්නා ගමන් ඔබ හා බැඳුණු ලෝකයේ සසර ගමනට බාධා කරන පෞකාර ගමනක ඔබ නියැලලා ඉන්නවා. අන්න ඒක සම්පූර්ණයෙන්ම නවත්තන්න වීරිය කරන්න. කරපු පව් නවත්තන්න වීරිය කරන්න. ඔබට ඒකේ භයානක බව පේන්නේ නැහැ. මං උදාහරණයක් කියන්නද? අරක්කු බෝතලයක් කීයක් විතර වෙනවද පුතා? තල්ගොඩ පිටියේ උන් එකෙක්වත් අරක්කු වල ගණන් දන්නවද? ආඳුරුව ඇහැව්වට
නේ අරක්කු වල ගණන් දන්න අය තල්ගොඩ පිටියේ නැහැ. අපි කියමුකෝ රුපියල් 1000යි කියලා. හිතමු 1000යි කියලා. මිනිහෙක් අරක්කු වලටම ඇබ්බැහි වෙච්ච මිනිහෙක් අරක්කු වෙනුවෙන් රුපියල් 1000ක් වැය කරනවා කියලා හිතන්නකො දවසට. මාසෙට 30000යි. අස්වැසුම 5000යි. මේ මිනිහව සංවර්ධනය කරන්න රජයෙන් දෙන අස්වැසුම 5000යි. මේක අරක්කු බොනවා 30000යි. හැදුව හැකිද පුතා ඒ පවුල? ඒ පවුල අය කවද හදන්නද? මේ මිහි මණ්ඩල තියෙන තාක්කල් ඔට්ටු උනත් ඒකගේ පණකෙන්ද තියෙනකන් ඔට්ටු උනත් මේ කව හැදුව හැකිද? බෑනේ. බෑ. ඌ හදා ගන්න ඕනේ උගේ ගමන. අපි හදා ගන්න ඕනේ අපේ ගමන. ඒක කාටවත් හදන්න බෑ. උදව් කරන්න පුළුවන්. හදා ගන්න උදව් කරන්න පුළුවන්. හැබැයි ඌ හදා ගන්න නැත්තම් උට ගමනක් නැහැ. මාසෙකට 30000ක් ගිනි වතුර සඳහා වියදම් කරලා මුළු ජීවිතේම විනාශ කරගන්න, පවුල විනාශ කරගන්න සත්පුරුෂයෙකු ලෙස බැලුවා නම් ඒ 30000න් කොච්චර වැඩ කරන්න පුළුවන්ද? ළමයින්ට උගන්වන්න, බිරිඳට සලකන්න, දෙමව්පියෝ දෙන්නාට සලකන්න, නැන්දට මාමට සලකන්න, පන්සලට, පල්ලියට, කෝවිලට, දේවාලයට උදව්වක් උපකාරයක් කරන්න, ළඟපාත මල ගෙදරට, මගුල් ගෙදරට, දාන ගෙදරට පිහිට වෙන්න. මේ 30000 කොච්චර වටීද? නමුත් පුතේ අපි ජීවිතය නඩත්තු කරන්න බැරි තැනට වැටිලා ඉන්නේ. පන්සලේ හාමුදුරුවෝ ඉල්ලනවා එක පැත්තකින්, මරණාධාර සමිතිය ඉල්ලනවා අනිත් පැත්තෙන්, දුගී මගී යාචකයෝ ඇවිල්ලා ඉල්ලනවා අනිත් පැත්තෙන්. එක එක සමිති වලින්, සමාගම් වලින්, සංවිධාන වලින් දන්සල් දෙන්න, පින්කම් කරන්න, පෙරහැර පවත්වන්න කියලා ඇවිල්ලා ඉල්ලනවා එක පැත්තකින්. මගුල් ගෙදරක් කියලා ඇවිල්ලා ඉල්ලනවා අනිත් පැත්තෙන්. කෙල්ල වැඩිවිය පැමුණා කියලා ඉල්ලනවා අනිත් පැත්තෙන්. මහ එකා මරුණා කියලා කියනවා අනිත් පැත්තෙන්. මේ විදිහට පුතා මිනිහෙක්ගෙන් ඉල්ලන්න ඉන්න පිරිස බැලුවොත් එහෙම මී වදයකට වහපු බඹරු මැස්සෝ වාගේ, මී මැස්සෝ වාගේ අරු හොයන එක ගන්න ඉන්න පිරිස. මරණාධාර සමිතියේ ඉඳලම ඉන්නවා. එතකොට ඒ අතරේ මේකා පුතා කසිප්පු වලට 30000ක් වැය කරනකොට අය ඌ කොහමද පුතේ බේරෙන්නේ? උට බේරුණ හැකිද? බේරෙන්න බෑ. යන්නේ නිරයට, යන්නේ අපායට, යන්නේ දුගතියට. මෙලවත් දුක් විඳලා, පරලොවත් දුක් විඳලා සංසාර ගමනේ භවයෙන් භවයට, භවයෙන් භවයට මෙතේ බුදුන් දැක නිවන් දකින්නවත් හම්බෙන්නේ නැති වසර ලක්ෂ ගාණක් මේ සංසාර ගමනේ අනන්ත දුගතියටම ජීවිතේ තල්ලු වෙලා යන පාපයක ඉන්නවා. ඒ හින්දා සකල විද පාපයන් හැර ජීවිතේ නිර්මාණය කරන්නට වඩන්න. uppannānaṁ kusala akusalaanaṁ dhammānaṁ pahānāය චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදාති. මෙච්චර කාලයක් කරපු පව් නවත්තන්න වීරිය කරන්න. තුන්වෙනි එක අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදාති. මෙච්චර කාලයක් කරන්න බැරි වෙච්ච හොඳ වැඩ ආරම්භ කරන්න වීරිය කරන්න. පුතේ ඉගෙන ගන්න මහන්සි වුන් නැත්තම් ඔබ ඉන්න පන්තිය දිහා බලලා වීරිය කරන්න ඉගෙන ගන්න. මහත්තුරුනි, දෙමව්පියවරුනි,
පින්නතුනි ඔබ දැකලා තියනවාද ඔබේ දරුවෙක් ඉස්කෝලෙන් දීපු පෙළ පොත් දිග අරගෙන ගෙදර වත්තේ අඹ ගහක් යට ගල් ගෙඩියක් උඩ හෙවණක පුටුවක් උඩ ඉඳගෙන ඔය දීපු ඉස්කෝලේ පෙළ පොතක් කියවනවා. නව කතාවක්, කෙටි කතාවක්, සංගරාවක්, සාහිත්‍ය ග්‍රන්ථයක්, ආගමික පොතක්, පතක්, පුවත් පතක් මේ මොකක් හරි එකක් කියවනවා දැකලා තියෙනවා. හොඳට බලන්න. හාමුදුරනේ ඌට උදේ ඉඳලා එහෙම විවේකීව කියව ගන්න වෙලාවක් නෑ. ඇයි? පාන්දරින් ගෙදරින් එළියට දාන එක රෑ 12න් පස්සේ හාමුදුරනේ ගෙදරින් අධ්‍යාපනය ලබන්න ගියා. අධ්‍යාපනය ලබන්න ගියා. පොඩි එකා යනවා කුස්සියට. සිස්සත් ලියන්න ඉන්න පොඩි එකා කුස්සියට යනවා. යනකොටම අම්මා හැන්ද අරන් යනවා කාමරේට. කුස්සිය මොනවද කරන්නේ? කාමරේට යනවා. ගිහිල්ලා මං අර දීපු පොත බලනවා. පොතේ තියෙන පුතේ කුස්සියේ උපකරණ. පොඩි එකාට බලන්න තියෙන දැන් ගිහිල්ලා කාමරේ ඇතුළට පොතේ තියෙනවා කුස්සියේ උපකරණ. වංගෙඩිය, මෝල් ගහ, කුල්ල, පෙනේරේ, හැන්ද, ඇතිලිය, නෑඹිලිය, කොරහ, මුට්ටිය, මිරිස් ගල, කුරහන් ගල මෙව්ව තමයි තියෙන්නේ පොතේ. පාරම්පරික ජන සමාජයක කුස්සියේ ඇති භාණ්ඩ. ප්‍රශ්නයක් එනවා පාරම්පරික ජන සමාජයක කුස්සියේ නොතිබුණු නැත්නම් තිබුණු භාණ්ඩයකි කියලා ඔය අතරින් එකක් දාලා අරුවා මෙව්වා ටිකක් දානවා. අනේ කොල්ලා දැකලා නැහැ වැටිලා නැහැ. පොතේ ගුලියක් වාගේ එකක් තිබ්බා. කබල්ලෑය වාගේ ගණන් ගත්තෙත් නැහැ. ඒක කුරක් අංගක්. ඇයි අර ඔය අම්මා කියන එකීට මොලේ තිබ්බා නම් පොඩි එකා කුස්සියේ පොඩි විවේකයක් ගත්තා නම් අය අම්මට මහාචාර්යවරයෙක් නුනාට පුතේ මේක හැන්ද? මේක කොරා? මේක නෑඹිලි? මේකෙන් කරන්නේ මෙහෙම එකක්. මේක දුම්මැස්ස. මේක වංගෙඩිය, මෝල් ගහ, කුරහන් ගල, මිරිස් ගල. මේකට කියන්නේ අත්ගල. මේ පොඩි ගලට කියන්නේ අත්ගල. මෙව්වා ඔක්කොම කුස්සිය ඇතුළේනේ උගන්වන්නේ. ඈ පොඩි එකව කාමරේට එළවනවා. පාඩම මිදුලට බැහැලා මිදුලේ ඔන්චිලාව පදින්න හදනකොටම මේ ඔය වැඩේ පස්සේ කරන්න යන්න කාමරේට. මං අර දීපු පාඩම බලන්න. මොකද්ද පාඩම? පාඩම පරිසරය. පරිසරයේ ඉන්න සත්තු, ගහ, කොළ, ඇල, දොළ, සතා, සිව්පාවා මෙව්ව තමයි අරගෙන තියෙන්නේ. ඒ පරිසරය. දවල් කාලෙට මෙවුන්, රෑ කාලෙට අරුන්. නමුත් අම්මා දෙන්නේ නැහැ. මෝඩ මානසිකත්වයක්. මොනවද උගන්වන්න හදන්නේ? චූටි කාලේ ඉඳලා දෑත දෙපයට ඇහැට කනට මේ ලෝකය හුරු මිනිහා ලෝකයේ දිනනවා. ඒ හින්දා මෙච්චර කාලයක් ඔබේ ජීවිතයෙන් ස්වාර්ථයත් පරාර්ථයත් වෙනුවෙන් මේ රටේ යහපත අභිවෘද්ධිය වෙනුවෙන් ස්වකීය ජීවිතයේ යථාර්ථය වෙනුවෙන් ගිහි පැවිදි අපි ඔක්කොම මෙච්චර කාලයක් කරන්න බැරි වෙච්චි යම් සත්පුරුෂ කාර්යයක් තිබ්බා නම් ආරම්භ කරන්න වීරිය කරන්න. අම්මට සලකන්න බැරි වුණා නම් ආරම්භ කරන්න. තාත්තට සලකන්න බැරි වුණා නම් ආරම්භන්න. හේන කුඹුර වත්ත පිටිය කැලෑවට ගිහිල්ලා නම් ඒක සම්වර්ධනය කරන්න. ඒක සුද්ධ පවිත්‍ර කරන්න. ඒකේ අලබතල හිටවන්න. අමාරු නෑ. මේ දවස්වල කොල්ලෝ පන්සලේ දෙහි කඩනවා. හාඳුන්නේ මුක්කු තියපු දෙහි ගස් කඩා පාත් වෙලා තියෙනවා. අවම කිලෝ 3000ක්වත් තියෙනවා. මේ කිලෝ 3000 මං මේ වසරේ කඩපු ගමන් විකුණන්න නැතුව
පාරම්පරික පුරාණ ක්‍රමයට 6 මාසයක්වත් කල් තියා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට කල් තියන්න සකසුරුවම් කරලා තියෙනවා. දැන් කිලෝ එකක් 200යි. 1000ට යනවනේ. 1000 වෙනකන් 2 කිලෝ 3000 තියපු ගමන් මන් ලක්ෂපතියා. මන් ලක්ෂපතියා. අවුරුද්දෙම ලයිට් බිලුත් ගෙවාගෙන වතුර බිලුත් ගෙවාගෙන පොඩි අයගේ අධ්‍යාපන වියදනුත් ගෙවාගෙන අපේ බේත් හේත් වියදනුත් ගෙවාගෙන ජීවිතේ ලස්සනට තියාගන්න පුළුවන්. හැබැයි එක්කුටවත් අතපාන්න නැතුව. එක්කුටවත් අතපාන්න නැතුව. දායකයෙකුට රිදවන්න නැතුව. දේශපාලඥයන්ට මුට්ටි අල්ලන්න නැතුව පුතා අපූර්වට ජීවත් වෙන්නට පුළුවන් වාග්ය තියෙනවා. හැබැයි අපි ඈත තියාම ගහක් හිටවන්න ගිහ ආප්පෝ රිලව් ඌරෝ ඉත්තෑව් අලියෝ ඕවා එක එක සතා කනවා නිකම් බොරුවට. කල්තිය කම්මැලියාගේ මේ විදිහේ මානසිකත්වයක් තියෙන. වැඩේ පටන් ගන්න කලින් ඒක නොකරන්න හේතු තමයි හොයන්නේ. කනවනම් කාපු දෙයක්. අලියෝ ඉන්නවා. මම මඤ්ඤ කෝලවල 2000ක් හිටෙව්වා. අලියෝ ගොඩ මිනිස්සු ඔක්කොම බයිනවා. යායෙම මගේ වත්තේ විතරයි තියෙන්නේ. හැබැයි මම ওই මඤ්ඤොක්ක පඳුරු 2000න් පුතා 1000ක්වත් පරිස්සම් කරනවා. ඊට පස්සේ ওই මඤ්ඤොක්ක පඳුරු 1000 අලෙරිලා තියෙනකොට ඕම් මල්ල අරගෙන එනවා ඔළුව කහක අපේ හඳුන්නේ. දාහනයක් තියෙනවා. මඤ්ඤොක්ක කිලෝ 2-3 කිල්ල ගන්න කියලා. මඤ්ඤොක්ක පොළු පාර දෙනවා මිස අල දෙන්න පුළුවන්ද පුතා? අල දෙන්න බෑ. හාඳුරුවන්ගේ වත්තේ මඤ්ඤොක්කවල අල ගිහියගේ වත්තේ නෑ. මට මඤ්ඤොක්ක පුතා ඕන තැනකට ගියාම පූජා කරව ගන්න පුළුවන්නේ. දුටුවම් පූජා කරනවා. අය මට ඕනේ මඤ්ඤොක්ක දෙහි පොල් කෙසෙල් අලබතල මට ඕනේ. පරපටිපද්දාමේ ජීවිකා ති අබින්නම් පච්ච වෙක්කි තබ්බක්. අනුන්ගේ යැපෙන මට යැපෙන්න අරහත් දජේ ඇත. ඒ නිසා දුටුවන් සිව්පසේ පුදා වන්දනා කරනවා පෙරලි පෙරලි. මන් වැව්වත් එකයි පුතා නැතත් එකයි. මම මේ වවන්නේ මට පිහිට කොටම නෙමෙයි. මේකලාගේ කන වෙච්ච ඇස් පෑදෙන්නේ. මේ ගන් නියංගන් වල මිනිසුන්ගේ කන වෙච්ච ඇස් පෑදෙන්නයි මම මේ වැඩේ කරන්නේ. මෙව්ව දැකලවත් බලලවත් ආසා හිතිලා Tamanටත් යමක් කරන්න පුළුවන් කියන හැඟීමෙන් අලුත් ආරම්භයක් අරන් සැබෑ මිනිසෙකු පුණ්‍යවන්තයෙකු බෝසත් චරිතයක් නිර්මාණය කරගෙන ආර්ථික සමාජීය සංස්කෘතික ආගමික ජාතික යහපත් පුරවැසියෙකු ලෙස බොදුනුවෙකු වී ලෞතුරා බුදුන් දැක නිවන් දකින්ද අලුත් ආරම්භයක් ගැන වීරිය වඩා නාකියෝ සිල් ගන්න යනවා වෙනුවට චූටියෝ සිල් ගන්න යවන්න වීරිය කරන්න. දරුවාව එහි අලවන්න පුංචි කාලේ ඉඳලා මහන්සි ගන්න. දැන් ෆෝන් එක නැතුව දරුවාට බෑනේ නේද? ෆෝන් එක නැතුව දරුවන්ට බෑ දැන්. ෆෝන් නොදත්ත දරුවෝ අපි ඉගෙන ගත්තේ ෆෝන් වලින්ද? ෆෝන් වලින් නෙමෙයි. අපි ඉගෙන ගත්තේ පෙළපොත් වලින්ද? පෙළපොතක්වත් තිබ්බේ නැහැ. මොනවත් නැතුව ගුරුවරයා කියපු ටික පමණමයි. ඇස් ඉදිරියේ ළමයා තියාගෙන ගුරුවරයාට උගන්වන්න බැරි නම් ෆෝන් එකෙන් පුළුවන් ද පුතා ගුරුවරයෙකුට උගන්වන්න මේ පොඩි ළමයෙකුට? මේක මායාවක් පිස්සුවක් නෙමෙයිද? ගෑනු රස්තියාදු කරන්න හදාපු උගුලක් නෙමෙයිද? ගෑනු වල් කරන්න ලොකු හේතුවක් වුණා ඕක. චූටි කාලේ පුංචි පැටවුන්ට ටියුෂන්, පුංචි පැටවුන්ට ෆෝන් මෙව්වා දීලා අම්මා තරුණ අම්මට කුලප්පුවක්. උදේ පාන්දර ගන්නවා ස්කූටරේ ගන්නවා ෆෝන් එක ගහ ගන්නවා කන අස්සෙන් ෆෝන් එක හෙල්මට් එකත් එක්ක අල්ලලා මේකී පාර්ලිමේන්තු මන්ත්‍රීවරිය වාගේ යනවා අමතමි. කාටද මිනිහට?
සුදු මං චූටි පුතා අරන් ඉස්කෝලේ යන ගම පරිස්සමට යන්නේ. ඔයා පරිස්සමට ඉන්න. මාසේ පඩිය දාන්න. ඔව් මං පන්ති යනවා. එහෙනම් මාසේ පඩිය දාන්න. ඉස්කෝලේට පෙට්‍රල් ගහ ගන්න තියෙනවා. ගමේම සුන්දරී මං තෙල් පොලිමේ පැනලා ගියා මොලං. තෙල් පොලිමේ පැනලා ගියා. මහරෑ 12යි 1යි මම බණ කියලා එනකොට ගෑනු පිරිලා තෙල් පොලිමේ ගහලා තියෙන්නේ තෙල්. අඩේ ලැජ්ජ බය තියෙන්න ඕනේ. ලැජ්ජ බය. ගෑනු කොම අඳුර ගන්න ඕනේ ගෑණියා. දණ්ඩ නීති සංග්‍රහයේ තියෙනවා නීති පොතේ 363 364 365 නීති වගන්ති වල මොකද්ද තියෙන්නේ? ස්ත්‍රියක් දූෂණය කළාම දූෂණය කළ තැනැත්තාට දෙන දඬුවම්. හැබැයි නීති පොතේ කොහේ හරි තියෙනවද වගන්තියක් යටතේ පුරුෂයෙක් දූෂණය කරුවාම දෙන දඬුවම්? තියෙනවද එහෙම? නෑ. ඇයි? සසර පුණ්‍යවන්ත භාවයට පිරිමියෙක්ව දූෂණය කරන්න බෑ ගැහණියෙකුට. ඒ නීති පොත ලියන කාලේ තිබ්බ නීතියට අනුව පිරිමියෙක්ව දූෂණය කරන්න ගැහණියකට බෑ. හැබැයි ගැහණියක් අකමැති වුණත් පිරිමියෙකුට බලහත්කාරයෙන් ගැහණියක්ව දූෂණය කරන්න පුළුවන් නිසා තමයි දණ්ඩ නීති සංග්‍රහයේ නීති පොතේ ස්ත්‍රී දූෂණයට බරපතල දඬුවම් සහිත දණ්ඩනයන් නියම කරලා තියෙනවා. එතකොට දූෂණය වෙන්නේ ගැහණිය නම්, බිඳෙන්නේ ගැහණිය නම්, ජරා වෙන්නේ ගැහණිය නම්, විනාශ වෙන්නේ ගැහණිය නම් රැකෙන්න ඕනේ. රැකෙන්න ඕනේ ගැහණිය. රැකෙන්න ඕනේ ගැහණිය. නමුත් ගැහණු කුලප්පු වෙලා දුවන දිවිල්ලට කෙසේනම් රකින්නද? රකින්න බෑ. ඔබ මේ මං කියන කාරණාව සමාජයත් එක්ක ගලපමින් බලන්න. ගලපමින් බලලා ගමේ තියෙන ගැටලු, කැඩිච්ච පවුල්, අතරමං වෙච්ච දරුවෝ, විනාශ වෙච්ච ජීවිත මොකක් හින්දාද කියලා නිදාන කතාව කියවන්න. එතකොට දැනේ. ඒ හින්දා අලුත් ආරම්භයක් ගෙන නොකරපු හොඳ වැඩ කරන ගමන් හෙළ සංස්කෘතියේ uppannānaṁ කුසලානං ධම්මානං තිතියා අසම්මෝසාය බියෝ භාවාය වේපුල්ලාය භාවනාය පාරිපූර්යා චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. මෙච්චර කාලයක් සංස්කෘතික වශයෙන්, ජාතික වශයෙන්, ආගමික වශයෙන්, මානවීය වශයෙන් අපි කරගෙන ආපු හොඳ දේ තව ලස්සනට උවමනාව ඇති කරගෙන අවබෝධයෙන්, ප්‍රීතියෙන්, සතුටින්, ඊතා කැමැත්තෙන් ඉදිරියට පවත්වාගෙන යන්නලු. දන් දුන්නා නම් නිර්මාණශීලීව දන් දෙන්න. අම්මට අප්පට සැලකුවා නම් තවත් ඊටත් වැඩියෙන් ආදරයෙන් සලකන්න. බිරිඳට ප්‍රේමවන්තයෙක් වුණා නම් මැරෙනකම්ම බිරිඳට ප්‍රේම කරන්න. ගාට ගාට ඇවිදින් ඇස් දෙක වහලා hina වෙන්න ආදරේට කොනිත්තලා පෑල දොරින් පැන දුවන්න. රැට රැට ඉහ ඉද්දර කොඳුර කොඳුර කවි කියන්න පාට පාට පම්පැදුරේ මටත් ටිකක් ඉඩ තියන්න. බලන්න ලස්සන පදවැල මේකේ කියන්නේ ආවට ගියාට කතාවක් නෙමෙයි. මරණයෙන් සමුගෙන යන තාක්කල්ම ආරම්භ කරන ලද ප්‍රේමණීය බව ජීවිතය පුරාවට තියන්න. නාකි වෙලා මැරුණත් තම සැමියා දෙස, උතුම් ස්වාමියා දෙස බලන හැඟීමෙන් බලන්න. බිරිඳ දෙස තමන්ගේ උතුම්ම බිරිඳ ලෙස බලන අර ප්‍රේමණීය කොල්ල කාලේ කෙල්ල කාලේ තිබුණු හැඟීම රඳවාගෙන
දෙදෙනාට ගරු කරමින් රැක බලාගෙන ඉදිරියට යන පෞල් ජීවිතය තමා සොඳුරු ලස්සන පෞල පන්සල කරලා පවත්වගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒකයි පුතේ කරන ලද යහපත් දේ නොකඩවා ඉදිරියට පවත්වාගෙන යන්න වීරිය කරන්න කියලා කිව්වේ. ඒ සතර සම්‍යක්පදාන වීරිය ව්‍යග්ගපජ්ජ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ උත්ථාන සම්පදාවට අනුව මම පෙන්නුවේ. තව ව්‍යග්ගපජ්ජ පරම්පරාවට බුදුහාමුදුරුවෝ පැහැදිලි කළ ධර්ම කාරණා තුනක් තියෙනවා. හතරෙන් එකක් මං කිව්වා උත්ථාන සම්පදා. සතර සම්‍යක්පදාන වීරිය ගැන ඒකට කිව්වේ. තව තියෙනවා ආරක්ක සම්පදා, කල්යාණ මිත්‍රතා, සමජීවිකතා. මේ ටික ඔක්කොම විස්තරාත්මකව කියනකොට මෙවුන්දලා නින්ද ගිහිල්ලා වැටෙනෙවුන් වැටෙනවා. ඈනුන් අරිනෙවුන් ඈනුන් අරිනවා. මේ ගණයා නවත්තන්නේ නෑ කියලා කොටසකට හිතෙනවා. ඔව් ඒ හින්දා පමණ දැනගෙන කාලය හසුරුවාගෙන අපේ නායක හාමුදුරුවෝ මට දීපු වෙලාවෙන් තව තියෙනවා විනාඩි කිහිපයක්. ඒ විනාඩි කිහිපය ඇතුලේ මම බර තියන්න ඕන කාරණේ ඉවර කරා වීරිය වඩලා. දැන් තියෙන්නේ පින්නතුනි ආරක්ක සම්පදා. වීරිය වඩලා නිර්මාණය කරගත්ත ලෝකය රැකගන්න මහන්සි වෙන්න ඕන. රැකගන්න මහන්සි වෙන්න ඕන. අපි කලේ රැකගත්තේ නැති එක නේද? ළමාකම රැකගෙන නැහැ. ගැටවර බව රැකගෙන නැහැ. තරුණකම රැකගෙන නැහැ. විවාහය රැකගෙන නැහැ. ප්‍රේමය රැකගෙන නැහැ. සංස්කෘතිය රැකගෙන නැහැ. ආගම දහම රැකගෙන නැහැ. පැවිද්දෝ පැවිදිකම මහානකම රැකගෙන නැහැ. නේද? රැකේ නැති තැන නේද තියෙන්නේ ගොඩක්. ඔව්. විනාශ වෙලා. රැකේ නැති නිසා. දේශපාලඥයෝ දේශය පාලනය කිරීමේ ඥානය ඇත්තෝ කියන එකනේ දේශපාලඥයෝ කියන්නේ. ඔහුට තිබිච්ච ඥානය මේක විනාශ කිරීම තමයි. රාජ්‍ය සේවකයා හැමතිස්සෙම බලාගෙන හිටියේ තමන් ගාවට සේවයක් ලබා ගන්න යන මිනිහාව හූරාගෙන කාලා සේවය කරලා දෙන්නේ. නේද? හූරාගෙන කාලා සේවය කරලා දෙන්න. මන් දන්නවා පුතේ දවසට සිගරට් 20ක් බොන නිලධාරියෙක් ඉන්නවා. දවසට සිගරට් 20ක් බොනවා. සිගරට් 20ට කීයද බලන්නකො. මාසෙට කීයද බලන්නකො. මාසෙට කීයද බලන්න. සාමාන්‍ය සිගරට් 20ක් බොන මිනිහෙකුගේ මාසික සිගරට් ගාන පුතේ ලක්ෂයක් විතර වෙනවා. රුපියල් ලක්ෂයකට කිට්ටු වෙනවා. පඩිය 60000යි. එතකොට මූ සිගරට් බොන්නේ හෙළුවෙන් ඉඳගෙනද? උට අඳින්න රෙදි ගන්න සල්ලි නැන්නේ. 60000ක් පඩිය ගන්න මිනිහා ලක්ෂයක සිගරට් බොනකොට ණය වෙන්න එපැයි දැන් කොහෙන් හරි. ඉතුරු සිගරට් ගාස්තුව ගෙවන්න. තව මූ බත් කනවා නම්, රෙදි අඳිනවා නම්, ගෑනිට දරුවන්ට සලකනවා නම්, ගේ දොර හදනවා නම්, අම්මා තාත්තා බලනවා නම්, සමාජ යුතුයකම් ඉටු කරනවා නම් මොනතරම් සල්ලි එපාද? ඒ සල්ලි කොහෙන්ද හොයන්නේ? අර නිල ලාංඡනය, නිල නාමය, නිල ඇඳුම පාවිච්චි කරලා මේ සමාජයේ අහිංසකයාව සූරා කන ගතියක් තියෙනවා. ඒක පුතා අහවල් රාජ්‍ය ආයතනය කියලා ભેදයක් නැහැ. මේ ලංකාවේ හැම රාජ්‍ය ආයතනයකම එහෙම පිරිසක් ඉන්නවා. රටවැසියා හූරා කාලා ජීවත් වෙන පිරිසක් වෙනමම ඉන්නවා. මේ පහුගිය දවස්වල පෙර වසරවල තිබිච්ච වරදක් මං බන කියලාම නිවැරදි කෙරුවා කියලා මට විශ්වාසයක් තියෙනවා. ඔව්. මේ වයඹ පළාතෙම රාජ්‍ය ආයතනයක් පෙර වසරක
12 කෝටි 50 ලක්ෂයක් තරම් මහ විශාල ධනයක් ඒ ලංකාව පුරාවටම ඒ ආයතන වලින් නෙමෙයි වයඹ පළාතෙන් විතරක් අරන් තියෙනවා 12 කෝටි 50 ලක්ෂයක් විතර. අල්ලස්. මම ඒක ප්‍රසිද්ධියේ මේවායි කිව්වා. ආයතනේ නමක් කියලාම. හැබැයි පුතේ මේ අත්තෝ මේ අවුරුද්දේ 750ක්වත් ගත්තේ නෑලු. අල්ලස් හැටියට 750ක්වත් ගන්නෙ නැතුව පර්මිට් හදලා දුන්නා. වෙන අවුරුදු වල 30000ක් විතර දෙන්න ඕන. අලුත් ආණ්ඩුවක් තියෙනවා. ඒකේ බීතියකුත් ඇති. මම ප්‍රසිද්ධියේ මේ කාරණාව ඔප්පු කරන්න පුළුවන් සාධක ටික එකතු කරගෙන ප්‍රකාශ කළා. ඒකෙන් හිතන්නත් ගන්න ඇති කොහොම හරි කමන්නේ ඒ දෙපාර්තමේන්තුව ඒ අමාත්‍යාංශය ඒ රාජ්‍ය ආයතනයේ නිවැරදි වුණා නම් ඒක පින්කමක් පුතේ. ඒක පින්කමක්. රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් කළ පින්කමක්. ඒ හින්දා මේ රටේ තියෙන හැම රාජ්‍ය ආයතනයක්ම නිවැරදි වෙන්න ඕනේ. හැම පන්සලක්ම නිවැරදි වෙන්න ඕනේ. අපේ ආමුදුරුවනේ මිනිසුන්ට රිදෙන පන්සල් තිබිලා වැඩක් නැහැ. මිනිසුන්ට සතුට සැනසීම ප්‍රීතිය නිදහස දැනෙන පන්සල් තියෙන්න ඕනේ. එතකොටයි වටින්නේ. ගෞරවය ආරක්ෂා වෙච්චි. අවබෝධයෙන් මේ දෙගොල්ල ගිහි පැවිදි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවෝ අපේ දේ රැක ගන්න අපි මහන්සි ගමු. ඔබ රැකෙන්න ඔබ මහන්සි ගන්න. අත්තාහි අත්ත නෝනාතෝ කෝහි නාතෝ පරෝසියා. තමන්ට තමන්ගේ ආරක්ෂාව මිස තමන්ගේ රැකවරණය මිස අන් සරණක් නෑ. ඇත්තටම බෑනේ. චූටි කාලේ නම් රැකගත්තා කියන්නකො පොඩි එකාව. ලොකු වෙලා අපි එළියට දානවා. ඒ එළියට දාන ලොකු ළමයා තමන් ගැන අවබෝධයෙන් තමන්ගේ ආරක්ෂාව ලබා ගන්න වීරිය නොකළොත් අම්මා හිටියාට තාත්තා හිටියාට පන්සල් වල හාමුදුරුවරු හිටියාට ශ්‍රී ලංකා පොලිසිය තිබුණාට ත්‍රිවිධ හමුදාව හිටියාට රටේ රජවරු හිටියාට මැති ඇමතිවරු හිටියාට මිනිහෙක්ව රකින්න පුළුවන්ද? මේ ඔක්කොම තියෙද්දි නේද පුතා මේ මිනිසුන්ව මරන්නේ? මේ ඔක්කොම තියෙද්දි නේද මේ මිනිසුන්ව දූෂණය කරන්නේ? මේ ඔක්කොම තියෙද්දිනේ මේ හොරකම් කරන්නේ? මේ ඔක්කොම තියෙද්දි පැහැරගන්නේ? හැබැයි තමන් තමන්ව රකින්න මහන්සි ගත්තා නම් අන් කෙනෙක් රකින්නවාට වඩා රැක ගන්න පුළුවන්කම තියෙනවා ස්වකීය ජීවිතය. ස්වකීය වස්තුව. එඳේක අවබෝධයට ගන්න. ඉන්දියාවේ, චීනේ, ජපානේ, ඇමරිකාවේ, එංගලන්තේ, ඕස්ට්‍රේලියාවේ, කොරියාවේ අපේ රට රැකලා දෙයිද? දෙන්නේ අපි ඒක රැක ගන්න ඕන. අපේ රට ස්වයංපෝෂිත කරලා ඒගොල්ලෝ දෙයිද? නෑ. උදව් කරයි. යාබද රටවල් කියලා. ණයට හරි දෙයි කියමුකෝ. හැබැයි අපි උත්සාහ ගත්තේ නැත්තම් ණය අරන් මේක හදන්න. ගත්තු ණය ටිකත් අරන් එනකොටම මුහුදෙන්ම කෑවොත් මේක හැදුවේ හැටිද? හදන්න බෑ. ඒ හින්දා අපේ ආරක්ෂාව අපේ රැකවරණේ අපි හදාගෙන ලස්සන ගමනක් යන්න ඕනේ. ඒකට කල්යාණ මිත්‍රතා සමගිය බලය වේ සෑම විට සැපත ඇති වේ අසමගිය දුක වේ එයින් සැමටම විපත් සිදු වේ. ඕක තමයි ඇත්ත කතාව. අපි ඔක්කොම එකවන්ව සමගියෙන් මෛත්‍රියෙන් කල්යාණ මිත්‍රදාමයෙන් දුකේදීත් සැපේදීත් එකට ඉන්න බැඳීමක් හදාගන්න පුළුවන්කම තියෙනවා නම් පිටු නොපාන ගතියක් තියෙනවා නම් ඒක තමයි පුතේ රටක ජාතියක දේශයක පුජ්‍යලයින්ගේ සම්වර්ධනය. සැප සතුට ලැබෙන්නේ එතකොට. අපේ ගෙදර නෑනේ ඒක. ගොනා ගොඩට මිව්වා මඩට.
ගෑණි මිනිහට වෛර කරනවා, මිනිහා ගෑණිට වෛර කරනවා. මිතුරුකමක් තියනවද? නැහැ. දෙමව්පියෝ දරුවන්ට වෛර කරනවා, දරුවෝ දෙමව්පියන්ට වෛර කරනවා. නෑයෝ වෛරක්කාරයෝ හැටියට ඉන්නවා. අපිට පුළුවන් ද පුතේ නැගිටින්න? නැගිටින්න බෑ. නැගිටින්න හදනකොටම කකුලෙන් අදිනවා. මට හොඳට මතකයි අපේ හාමුදුරනේ අමරපුර නිකායෙන් රාමඤ්ඤ නිකාය කැඩෙනවනේ. සියන් නිකායෙන් කැඩිලා අමරපුර නිකාය හැදුනා. අමරපුර නිකායෙන් දෙකට කැඩිලා ගිහිල්ලා රාමඤ්ඤ නිකාය හැදෙනවා. රාමඤ්ඤ නිකාය හැදෙන්න බලපාපු කාරණාවක් තියෙනවා. සාම්ප්‍රදායික සමාජය ඇතුලේ වයෝවෘද්ධ මගේ ගුරු හාමුදුරුවෝ මට මේ කතාව කියලා දුන්නේ. උන්වහන්සේ අමරපුර නිකායේ මං සියන් නිකායේ දෙබිඩි දරුවෙක් මං හැදූ පියයි ජාතක පියයි දෙන්න මහානකමි මිහි මඩලට මානවයෙකු හැටියට ජාතක කළා වෙන පැත්තක පියෙක්. ඒක හාමුදුරුවන්ට සම්බන්ධ නැහැ. ඒක ගිහි කාලේ. මගේ පැවිදි ගුරුවරයා මට කිව්වා පිරිවෙනක හාමුදුරුවරු කණ්ඩායම් දෙකකට බෙදිලා තරහ වෙලා හිටියලු. එකම හාමුදුරුවන්ගේ ගෝලක බාලේ. තාරුණ්‍ය වයසට ඇවිල්ලා ඒ කාලේ පිරිවෙනක සාමාන්‍ය 60 70 80 100 200 හාමුදුරුවරු හිටියා. දැන් වාගේ නෙමෙයි. ભેද වෙලා හිටියා. දවල් දානේ වළඳලා විවේකීව ඉන්න අතරේ නායක හාමුදුරුවලා කාමරවල විවේකීව හිටියා. මේ ස්වාමින් වහන්සේලා එළියේ තැන් තැන් වල විවේකීව ඉඳගෙන ඉන්නකොට විශාල කොස් ගහක වරක ගෙඩියක් තියෙනවා දැක්කා. අඩි 30ක් විතර උඩින්. ගහේ කඳ මුලින් අතු බෙදිලා නැහැ. අඩි 30කට විතර උඩින් තමයි කරු බෙදිලා තියෙන්නේ. ගහ බදන්නවත් බෑ මහතයි. කොළු කමට කුලප්පුවට මහානකම ගැන නොබලා උණ ගස් දෙකක් අරන් ඉනි මගක් බැඳලා අර කරු දෙබලට තිබ්බා. තියලා තරුණ ස්වාමින් වහන්සේ කෙනෙක් ඉනි මග දිගේ ගිහිල්ලා අර කරු දෙබලට ගොඩ වෙලා ගහෙන් අල්ල ගන්නකොටම අර විරුද්ධ පාර්ශවයේ අය හිටියානේ. දුවගෙන ආපු ගමන් ඉනි මග අයින් කෙරුවා. ඉනි මග අයින් කරලා ගන්ටාරේ ගැහුවා. ගන්ටාරේ ගහනකොටම හාමුදුරුවරු ලොකු හාමුදුරුවරුත් නැගිට්ටා. නැගිටලා එළියට ආවා. දායකයෝ හතර පෙරුවේ ආය එන්න ගත්තා වටෙන්. සෙනග පෙරුණා. බලනකොට මේ හාමුදුරුවෝ කොස් ගහේ කරටි. හාමුදුරුවරුන්ට ගස් බඩ ගන්න බෑ. විනයානුකූලව හාමුදුරුවරුන්ට ගස් යන්න බෑ. විශේෂයෙන් උපසමන් භික්ෂුන් වහන්සේ කෙනෙකුට ගස් නගින්නම බෑ. නමුත් මේ හාමුදුරුවෝ ගහ මුදුනේ. ඒ ගමන ගහෙන් බස්සලා මේගොල්ලෝ පන්සලෙන් නිරපලා හැරියා. ඒ නිරපලා හැරපු කණ්ඩායම ඉන්දියාවට ගියා. ඉන්දියාවට ගිහිල්ලා රාමඤ්ඤ දේශෙන් රාමඤ්ඤ නිකායේ පැවිදි උපසම්පදාව අරගෙන ඇවිල්ලා ලංකාවේ රාමඤ්ඤ නිකාය කියලා එකක් හැදුවා. හාමුදුරුවනේ අදට සංඝ සමාජයේ සියන් නිකාය, අමරපුර නිකාය, රාමඤ්ඤ නිකාය කියලා මේගොල්ලෝ නිකාය ඇතු එකෙන් එකට යටිහිතේ වෛරයෙන් ඉන්නේ. බහුතරයක් ගැන මම මේ කියන්නේ අපක්ෂපාතීව යටිහිතේ වෛරයෙන් ඉන්නේ. එකට පිරිතකට ඉඳ ගන්න බෑ සමහර තැන්වල. තහනම් දෙන්නේ ගොඩ වෙන්න. බේදයි. දානකටවත් ඉඳ ගන්න දෙන්නේ නැහැ සමහර ගම්වල. ඒක මිනිස්සු අතරටත් ගිහිල්ලා. බේදයි. එතකොට කොහොමද ශාසනය රකින්නේ අපි? කෝ සමගිය? කෝ කල්යාණ මිත්‍ර භාවය? එකම බුද්ධ පුත්‍රයන් වහන්සේලා හැටියට ලෞතුරා තථාගත බුදුරජාණන් වහන්සේගේ අමා දර්ශනයේ ත්‍රිපිටකය අනුගමනය කරන අපිට එකට ඉන්න බැරි නම් කාටද අපි බණ කියන්නේ? කාටද අපි උගන්වන්නේ?
කාටද අපි නිවන් මඟ පෙන්වන්නේ? මේ මායාකාරී ලෝකයේ ඇත්තට මුණ දෙන තාක්කල් හාමුදුරුවනේ ශාසනය රකින්න බෑ. ගිහි පැවිදි අපි ඔක්කොම ගාව වංචාව තියෙනවා. යටිහිතේ කුහකකම තියෙනවා. ඊර්ෂ්‍යාව, වෛරය, මදමාන ගති තියෙනවා. අන්න ඒවා දුරු කරගෙන සත්පුරුෂ ගමනක් යන්නට, සත්‍යයට මුණ දෙන්න, අස්පාදා ගන්න. මිතුරු තුමෝ දුක සැප දෙක හිම පැවති බිතු සිතුවම් රූමෙන් පිටු නොපාවිති. බිත්තියක අඳින ලද චිත්‍රයක් කිසි කලක පිටු නොපා තමා දෙසම බලාගෙන ඉන්නවා වාගේ දුකේදීත් සැපේදීත් තම මිත්‍රයාව ආරක්ෂා කරගෙන දුක සැප බෙදාගෙන ඉදිරියට යන එක තමයි කල්යාණ මිත්‍ර සම්පත්තිය. ඒක අපිට තියෙන්න ඕන. අන්තිම කාරණාව පින්නතුනි, සමජීවි කතා ලංකාවේ අප්පලාට ඇත්තෙම නැහැ. සමජීවි කතා නැහැ හාමුදුරුවනේ. මොකද්ද සමජීවි කතා කියන්නේ? උපාසකම්මලා, මොකද්ද සමජීවි කතා? සිල් ගන්න ඇවිල්ලා පෙරලන්නේ මොන පොතද? ඔය පොත අහුවෙලා නැද්ද? බර පොත් පෙරලන්නේ. ඕන්දලා ඔට්ටු වෙන්නේ පටිච්ච සමුප්පාදෙට. ඔව්, ඕන්දලා ඔට්ටු වෙන්නේ අභිධර්මයට. ඕන්දලා ඔට්ටු වෙන්නේ හිතලා ඉවර කරන්න බැරි අචින්ත්‍ය වූ කර්ම සංකල්පය හොයන්න. ඔව්, ඕන්දලා හිත දමනය කරගන්නම ඔට්ටු වෙනවා. අර චිත්ත විභාගයට අනුව අභිධර්මය උගන්වන්න. අපේ හාඳුන්නේ සමාජ විද්‍යාත්මක, දේශපාලන විද්‍යාත්මක, ආර්ථික විද්‍යාත්මක, කෘෂි විද්‍යාත්මක, පරිසර විද්‍යාත්මක, ආචාර විද්‍යාත්මක, සෞඛ්‍ය විද්‍යාත්මක නානා විද්‍යාවන් ඔස්සේ මිනිසාගේ ජීවිතය නිර්මාණය කරන්නට දේශනා කොට වදාළ මහා මංගල සූත්‍රය, කරණීය මෙත්ත සූත්‍රය, ධම්මික සූත්‍රය, පරාභව සූත්‍රය, වසල සූත්‍රය, ව්‍යග්ගපජ්ජ සූත්‍රය, සිංහාලෝවාද සූත්‍රය වැනි සූත්‍ර ප්‍රගුණ කළා නම් ලස්සන අඹුවක්, ලස්සන සැමියෙක්, ලස්සන කාන්තාවක්, ලස්සන පිරිමියෙක්, හොඳ අම්මා කෙනෙක්, හොඳ තාත්තා කෙනෙක්, හොඳ රටවැසියෙක්, හොඳ උපාසිකාවක්, හොඳ උපාසකයෙක් හැටියට පුතා බුදුන් දැක නිවන් දකින්නට යන ගමන හදාගන්න මේ සූත්‍රය ඇතුලේ කරුණු පෙන්නලා තියෙනවා. නමුත් එව්ව හොයන්නේ. ඉබාගාතේ දුවනවා. ඒ පන්සල හොඳ නෑ, යම වාරන්නේට. ඔව් අක්කණ්ඩි හොර ගෑණියෙකුත් ඉන්නවලු. එක ගෑණි කෙනෙක් කියනවා අනිත් ගෑණිට හොර ගෑණියෙකුත් ඉන්නවලු. උඹට පිස්සු. ඒක කමන්නෑ කියමුකෝ, රෑටත් කනවලු. හොර ගෑණියෙක් හිටියේ කමක් නෑලු පුතා, රෑටත් කනවලු බර තියලා කියන්නේ. අනුන්ගේ ඕපාදූප හොය හොයා තෙපල කියා ඉන්නවට වඩා ඒ සිල් ගන්න දවසේවත් අඩුම තරමෙන් පැය 24 විවේකයක් අරන් ඔය ලපටි කියලා හිතලා තියෙන මේ උතුම් ශ්‍රී සද්ධර්මය, මේ පුංචි සූත්‍ර දේශනා, ආචාර විද්‍යාවන් හොඳට ප්‍රගුණ කරන්න නිවන් දකින්න ඒක ඇතිනේ. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකම් විරජංකේමං ඒතම් මංගල මුත්තම. මංගල සූත්‍රයෙන් නිවන් යන්න බෑද? මොකද්ද කියන්නේ? පුට්ටස්ස ලෝක ධම්මේහි, මේ ලෝකේ අෂ්ටලෝක ධර්මයේ කියලා ධර්මතාවයන් 8ක් තියෙනවා. ඕනෑම සත්වයකට මුණ දෙන්න වෙන පොදු. ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. උගත් නූගත් ભેදයක් නැහැ. ಜಾති කුල ભેදයක් නැහැ. සකල මානවයාටම මුණ දෙන්න වෙන පොදු ධර්මතා 8ක් තියෙනවා. ඒවට කියනවා අෂ්ටලෝක ධර්මය. ඒ අෂ්ටලෝක ධර්මයේ ඉදිරියේ නොසැලී ඉන්න පුළුවන් නම්, හිත නොසැලී තියන්න පුළුවන් නම්, ඒ මිනිහාට පින්නතුනි දුක ශෝකය නැති වෙනවා. දුක ශෝකය නැහැ කියන්නේ නිවන ඒකනේ. දුක ශෝකේ නැති තැනනේ නිවන.
ඒක නේද හොයන්න යන්නේ. ඒක හොයන්න යනවා නම් මංගල සූත්‍රයේ ඇති. ඒකට ලෝකේ වටේ දුවන්න ඕනේ නැහැ. ගමේ පන්සලට ඇවිල්ලා හාමුදුරුවෝ හම්බෙලා දරුමුණු පුරෝ එක්කගෙන ඇවිල්ලා මංගල කරුණු 38ක් තියෙනවා. මුළු ජීවිත ගමන පුරාවටම ඔට්ටු වෙලා ඔය 38 ප්‍රගුණ කරගන්නකො. ඒ 38 මත ජීවත් වෙන්නකො. එතකොට සුද්ධ පින්වත් බෞද්ධයාව නිර්මාණය වෙනවා. ලස්සන ගේදොර පරිසරය නිර්මාණය වෙනවා. රටට හිත ඇති අපට හිත ඇති මිනිස්සු හැදෙනවා. ඒක තමයි පුතා නිවන, සැනසීම, සැපත, සතුට. එතෙන්ට යන්න ඕනේ. හැබැයි ඒකට අපි ධර්මය අවබෝධ කරගන්න ඕනේ. පිටුව පෙරළුවට සීතා පොත දන්නවා රාම නේද? තල්ගොඩ පිටියේ මෙවුන්දලා පෙරලන පොත කාගමහාඳුරුව දන්නවා. මොකද්ද පෙරලන පොත කියලා? මායාකාරී ලෝකේ රඟපාගෙන අපි ජීවිතේ අරන් යනවා. නේද? ඇට මාලයක් දාපු පළියට ඇඳුමක් ඇඳපු පළියට උපාසක වෙන්න බෑනේ. සිවුරක් දාගත්ත පළියටම හාමුදුරුවෝ වෙන්න බෑනේ. යුනිෆෝම් එකක් ඇඳපු පළියටම පොලිස් නිලධාරියෙක් වෙන්න බෑනේ. ඒකට උචිත භූමිකාවක් තියෙනවා. ඒ භූමිකාවේ සරන්න ඕනේ. ඒ භූමිකාවේ හැසිරෙන්න ඕනේ. එහෙම නැතුව පුතා රංගපාලා ජීවිතය දිනන්න බෑ. අපේ තියෙන්නේ රංගනයක යෙදිලා ලෝකයා රවටන ගතියක්. ඒ මායාකාරී ලෝකයෙන් අත මිදී සැබෑ මිනිසෙකු වෙන්නට ඔබ සමජීවි කතා මේ ධර්මතාවය ගොඩනගා ගන්න. මොකද්ද සමජීවි කතා කියන්නේ? අයට සරිලන්න වැය. වැයට සරිලන විදියට අය පවත්වාගෙන ණය නැතුව බය නැතුව ජීවත් වෙන්නට පුළුවන් හැකි ලෝකයක් හදන්න ඕනේ. මොකද වෙන්න ඕනේ? වැය වෙනවට වඩා අය කරගන්න ඕනේ. වැය කරන ප්‍රමාණයට වඩා නිෂ්පාදනය කරන්න ඕනේ. වැය කරන ප්‍රමාණයට වඩා හම්බ කරන්න ඕනේ. අපේ ගෙවල් වල පුතා වැය කරන්න හදාගෙන තියෙන ක්‍රම වැඩි, අය වෙන්න තියෙන ක්‍රම අඩු. එතකොට නඩත්තු වෙන්න බෑ. බලන්නකො ඉස්සර ගෙදරක එක ෆෝන් එකකටනේ බිල ගියේ. දැන් අම්මට ෆෝන් 2යි, තාත්තට ෆෝන් 2යි, දුවට 2යි, පුතාට 2යි, ෆෝන් 8යි. තව අහංකාරකමට සාලේ තියලා තියෙන ෆෝන් එකයි ෆෝන් 9යි. ෆෝන් 9ක බිල් ගෙවන්නේ කොහෙන්ද පුතා? ෆෝන් 9ක බිල් වත්තේ උදැල්ල අරගෙන බිම් පෙරලා කෙහෙල් පැලයක් හිටවන්නේ නැහැ. වෛද්‍යවරු කියනවා ඇඟ වෙහෙසවන්න ඕන. එතකොට මොකද කරන්නේ? ටවුන් එකට ගියා, වාරික ගානක් ගෙවන්න තියලා එක තැන දුවන මැෂින් එකක් ගෙනාවා. වත්ත කැලේ මූ එක තැන දුවනවා. ණයට මැෂින් එකක් ගෙනල්ලා තියාගෙන ණය ගෙවා මූ එක තැන දුවනවා ගේ ඇතුලේ. අපේ හාමුදුරුවනේ සංඝයා වහන්සේ කෙනෙකුත් මම දැක්කා. සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ මිදුල් අතු ගන්නවා. හාමුදුරුවෝ බුදි නැගිටින්නේ නැහැ උදේ පාන්දර. සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ මිදුල් අතු ගාලා මල් ආසන ටික සකස් කරලා උදේ බුද්ධ පූජාවට මල් කඩනවා. හාමුදුරුවෝ බුදි උපාසක උපාසිකාවෝ දානේ අරන් ඇවිල්ලා. හාමුදුරුවෝ බුදි සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවෙන් දානේ අරින්න. බුද්ධ පූජාව සකස් කරන්න පාත්‍රා ටික හොදලා මිනිස්සු පාත්‍රා ටික අරන් එනකොට හාමුදුරුවෝ බුදි සිවිල් ආරක්ෂකයෝ දානේ අරිනවා පාත්‍රයට. බුද්ධ පූජාව තියලා මිනිස්සු වැඩපොළට යන්න බලාගෙන ඉන්නවා. හාමුදුරුවෝ බුදි සිවිල් ආරක්ෂකයෝ ගිහිල්ලා බුද්ධ පූජාව තියනවා. හාමුදුරනේ මේක පැවිද්දද බලන්නකො. මේක මහානකමද බලන්නකො. මිනිසුන්ට ශ්‍රද්ධාව පහළ වෙයිද? මිනිසු දන් දෙයිද? මිනිසු වන්දනමාන කරයිද? මේ වාගේ ගති අපි ගාව තියාගෙන අඩුපහඩු හැටියට අපි
අනුන්ට ඇඟිල්ල දික් කරලා මුස්ලිම් මිනිස්සු අපේ ආගමට ජාතියට කෙනෙහිලිකම් කරනවා. දෙමළ මිනිස්සු අපේ ආගමට ජාතියට කෙනෙහිලිකම් කරනවා. කතෝලිකයෝ අපේ ආගමට දහමට කෙනෙහිලිකම් කරනවා. ඒ හින්දා ඔවුන් එනකොට ගමට පන්නා පියව. පොල් අරගෙන ලෑස්ති වෙනවා පන්නන්න. අපි හරිනම් මොකා උඩ පැන්නත් හාඳුරුනේ අපි යට කරගෙන යන්න බෑනේ. අපි නිවැරදි වෙන්න ඕන. අපි නිවැරදි වෙන්න ඕන. ඒ උත්සාහය අපි තුල ගොඩනගා ගන්න ඕන. එහෙම නැතුව බෑ. අවබෝධයෙන් පින්නතුනි ජීවිතයක් නිර්මාණය කරන්න අනුබුදු මිහිඳු මහ රහතන් වහන්සේ ශ්‍රී ලංකා දීපයට ඇවිල්ලා දේවානම්පියතිස්ස මහා නරේන්ද්‍රයාණන්ට නිර්මාණය කරලා දුන්නා ලෞතුරා දහමට අනුව ලංකාව ගොඩනගන ක්‍රමය. අය වැඩියෙන් ගන්න කිව්වා. නිෂ්පාදනය වැඩි කරන්න කිව්වා. වියදම් ප්‍රමාණයට වඩා. ඒකලා බුදුහාමුදුරුවෝ වියග්ගපජ්ජ සූත්‍රයේ දේශනා කොට වදාළ න්‍යාය ධර්ම කියලා දුන්නා. ඒකේන භෝගේ බුඤ්ජෙය්‍ය ද්විහි කම්මං පයෝජේ චතුත්තම්පි නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. රටක් සම්වර්ධනය කරන්න, පුද්ගලයෙක් සම්වර්ධනය වෙන්න, ගෙදරක් දොරක් දියුණු වෙන්න, පවුලක් ගොඩනගෙන්න මේ විදිහට වියදම් කරන්න කිව්වා. කොහොමද? හම්බ කරන ධනය කොටස් 4කට බෙදලා ඒකේන භෝගේ බුඤ්ජෙය්‍ය එක කොටසක් පරිභෝජනය කරන්න. ද්විහි කම්මං පයෝජේ කොටස් දෙකක් සංවර්ධන කටයුතු සඳහා යොදවන්න. තව තව ආදායම් එන්න කොටස් දෙකක් යොදවන්න ඕන. චතුත්තම්පි නිදාපෙය්‍ය 4 වෙනි කොටස නිදහන් කරන්නලු. තැම්පත් කරන්නලු. ඇයි? ආපදාසු භවිස්සති. ණයක් වෙන්නේ නැතුව ඕනෑම කරදරයකට මුහුණ දෙන්න. ඕක පුතේ අපේ ගෙවල් වලත් නෑ, රටෙත් නෑ. ඒකනේ ගම් වතුර ගලනකොටම ගත්ත පොල් කට්ට ජනාධිපති ගියා ඉන්දියාවට. අපිට ගම් වතුර ගැලුවා කණ්ඩත් නෑ, මිනිස්සු අසරණ වෙලා. ඒ හින්දා කීයක් හරි දාන්නකෝ. දාන්න නම් පුළුවන් ණයට තමයි. හැමදාම නිකන් දෙන්න බෑ. මේ කිව්සුමට අස්සම් කරපන්, මේ ටික අරන් ඵලයක්. ඒක එන ගමන් මුහුදෙන් කොටසක් කෑවා, අහසෙන් කොටසක් කෑවා. ලංකාවට බහිනකොට ඉවරයි පුතා. කාලා. හිඟා කාලා ගත්ත එකත් මගින් කාලා. අපිව විකුණලා කෑවේ. සුලිසුලඟක් එනකොට, නායේ යනකොට, නියඟයක් එනකොට, යුද්ධයක් පටන් ගන්නකොට, වසංගතයක් එනකොට අපිට හදිසි විපතකට ගන්න රාජ්‍ය භාණ්ඩාගාරේ නැහැ. ඒකෙ හිස්. ගෙදරත් එහෙම. හදිසියේ ගෑණි ලෙඩ වෙනකොට, මිනිහා ලෙඩ වෙනකොට, දරුවෙකුට ලෙඩක් හැදෙනකොට ඒ වෙනුවෙන් ගන්න විපත්තියක් ඉදිරියේ ගන්න යමක් ඉතුරු කරගෙන නැහැ. ඊට පස්සේ ණය වෙන්න වෙනවා. ණය බර වැඩි වෙන්න ණය බර වැඩි වෙන්න අපිට උන් හිටිතන් නැති වෙලා යනවා. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. ඒ හින්දා පැහැදිලි අරමුණක් ඇති පින්වත් ගමනක් යන්න. ගේ ඇතුලේ ඉඳලාම මේ ලෝකය දකින්න මහන්සි ගන්න. එතකොට රටට වටිනා මිනිහෙක් වෙන්න පුළුවන්. අපේ ආදායමට සරිලං වියදම් හදා ගන්න. අනවශ්‍ය දේවල් ගේ ඇතුළට ඇවිල්ලා වැඩි. ඒ හින්දා තමා පුතේ වියදම් වැඩි. දරුවන්ට උගන්වන්න ඉස්කෝලේ ඇති. උගන්වනවා නම් නේද? දරුවන්ට උගන්වන්න ඉස්කෝල හදලා තියෙන්නේ ආණ්ඩුවෙන් වියදම් කරන්නේ. එතකොට ආණ්ඩුවෙන් දරුවන්ට උගන්වන්න වියදම් කරනවා කෝටි ගාණක්. දෙමව්පියෝ අනන්ත දුක් විඳලා බැල මෙහෙවරකම් කරලා කුලී වැඩ කරලා රජයේ වියදම් කරනවට වඩා වියදම් කරනවා ළමයිට උගන්වන්න දෙමව්පියෝ. ඒ තරම් හානිය. අවසානයේ උගන්වලා බලනකොට රටට පිරිමැහෙන ඉගෙන ගත්තේ උන්නේ. හිරේ විලංගුවේ වැටෙන, රටට නිගා කරන, සියදිවි නසා ගන්න, මංකොල්ලා කන, බේබදු ජීවිත ගෙවන, රස්තියාදු ජීවිත ගෙවන,
වැඩක්පලක් දන්නේ නැති කම්මැලියෝ ටිකක් නම් බිහි වෙලා ඉන්නේ. රටක් සම්වර්ධනය වෙන්නට පින්නතුනි අයට සරිලන විදියට වැය පියවන්නට වැය වෙන තරමට නිෂ්පාදනය වැඩි කරන්න අපිට පුළුවන්ද? බෑ. නිකන් හිතන්නකෝ. අර පහුගිය දවස්වල මේ ළඟපාත රිය අනතුරක් වුණානේ. බස් දෙකක් ගැටුණානේ. බස් දෙකක් ගැටලා කොටසක් මැරුණා. කොටසක් ආබාධිත වුණා. නියාමයක් නැති, නීතියක් නැති රටේ, හැදියාවක් නැති රටේ කාලකන්නිකමක් නෙමෙයි. රියදුරාට පුතේ පන්සලේ බෝධිය ගාව නෙමෙයිනේ සිල් තියෙන්න ඕන. රියදුරාට සිල් තියෙන්න ඕන රිය පදවන වෙලාවට. එතකොටනේ විනයානුකූල රියදුරා නිසා, ශික්ෂාකාමී රියදුරා නිසා අනතුරු නැහැ. හැප්පෙන්නේ නැහැ. ගැටෙන්නේ නැහැ. රාජකාරියේ යෙදෙනකොට, ක්‍රියාකාරකමේ යෙදෙනකොට ඒ භූමිකාවට උචිත සීලය මනාකොට රැක්කා නම් ඕක නෑ. අපි පින්නතුනි සේවයේ යොදවන පිරිස තෝරන විදිය වැරදි. වෘත්තියක පිහිටවන්න ගන්න විදිය වැරදි. රටක් හසුරුවන්න බෑ එහෙම. ඒ හින්දා අයට සරිලන වැයක් නෙමෙයි, අය ටිකයි වැය බොමයි. ඒක අවබෝධ කරගෙන සත්පුරුෂ ගමනක් යන්න ව්‍යග්ගපජ්ජ කුල පරම්පරාවේ සතර වරිගයක නෑයෝ අරමුණු කරගෙන දේශනා කොට වදාළ මේ සූත්‍ර දේශනාව හොඳට කියවා ශ්‍රවණය කරමින් අවබෝධයට ගනිමින් ජීවිත තනන්න ඔබට වාසනාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. චත්තාරෝ මේ ව්‍යග්ගපජ්ජ ධම්මා කුල පුත්තස්ස දිට්ඨ ධම්ම හිතාය දිට්ඨ ධම්ම සුඛාය සම්බත්තති කතමේ චත්තාරෝ මොනවද ඒ හතර? උත්තාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්තතා, සමජීවිකතා. නොපසුබස්නා වීර්යයෙන් හම්බ කරන දේ මනාව ආරක්ෂා කරගනිමින් කල්යාණ මිත්‍ර දාමයෙන් ආයත සරිලන විදියට වැය පවත්වාගෙන යමින් පින්වත් බෝසත් ජීවිතයක් නිර්මාණය කරගන්නා ඔබට සතුට සැපත ඇති ලෝතුරා බුදුන් වදාළ බෝසත් ගමනක ආර්ය ධර්මයන් සොයා යන්නට වාසනාව ලැබෙනවා. ඒ උතුම් වාසනා බල මහිමයට හැම දිනාටම ධර්මඥානය ලැබේවා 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 කියලා නැවත නැවතත් ප්‍රාර්ථනා කරමින් දෙවියන්ට පින් දෙන්න හැමෝම ආකාශට්ටා බුම්මට්ටා දේවා නාග මහිද්దికා චිරන් රැක්කන්තු ලෝක සාසනං ආකාශට්ටා බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ධම්ම දේශනං ආකාශට්ටා බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති.